සුබ සන්ධ්‍යාවක් යාළුවනේ. අද අපි ත්‍රාසජනක සෆාරි අත්දැකීමක් ලබා ගන්න තමයි යන්නේ. අපි දැන් මේ ඇතුළු වුණේ හබරණ හුරුලු එකෝ පාක් එකට. හබරණ තියෙන පොඩිම සෆාරි උද්‍යානය තමයි මේක. මෙහෙ ඉන්න අයිතිකාරයෝ තමයි අලි. අපි එයාලට ඉඩ දීලා අපේ වැඩේ කරගෙන යනවා ඉස්සරහට. ඔයාලට ඉස්සරහට බලන්න පුළුවන් ලස්සන වටපිටාවක් තියෙනවා. අලි ඇත්තෝ ඉන්නවා. ස්වභාව දහම හරිම අපූර්ව සුන්දර විදියට නිර්මාණය වෙච්ච තැනක් තමයි මේ හබරණ එකෝ පාක් එක. ඔයාලට ඉස්සරහට බලන්න පුළුවන් අපි ගියපු සෆාරි ජිප් එකට ඇටැක් එකක් ආවා අලින්ගෙන්. එතකොට අපි එයාලට පාඩුවේ ඉන්න දීලා අපි ඒක දිහා බලන් හිටියා. ඒත් එයාලා අපිට කිසිම කරදරයක් කරේ නෑ. මෙන්න මේ තියෙන්නේ මේ බලන්න මෙයාලා එනවා ළඟටම. අපේ ජිප් රථය ළඟටම එනවා. ඇවිල්ලා ඉවරලා එයාලට අපි කිසිම කරදරයක් කරේ නෑ. එයාලා ආපහු යනවා. ඇත්තටම එයාලට අපි කරදරයක් කරේ නැත්තම් එයාලා අපිට කිසිම කරදරයක් කරන්නේ නෑ. බලන්න. එයා පාර මාරු වෙන ලස්සන. එයා ළඟින්ම යනවා අපි ළඟින්. එයාලා කෑම ගන්නකොට එයාලා හොඬ වැලෙන් ඉස්සල්ලාම කරන්නේ ඒ ගන්න කෑම ටික පිරිසිදු කරගන්නවා. වැලි අයින් කරලා ඒ විදියට පිරිසිදු කරගෙන තමයි කෑම ගන්නෙ. ඉතින් අද ඔයාලට ලොකු අත්දැකීමක් ලැබෙන්නේ නැති කියලා මං හිතනවා. තවත් දවසක අපි තව අත්දැකීමක් අරන් එනකන් ඔයාලට ජය වේවා.